ඔන්න ඉතින් අද මම ඔයාලට ගෙනාවේ උදේට බබාලට පාසල් ගෙනියන්න ඉක්මනිනුත් පෝෂණීයවත් හදාගන්න පුළුවන් සෑන්ඩ්විච් එකක්. ඉතින් මේ දේවල් තමා ඕන කරන්නේ. මේකට මම විශේෂ දෙයක් එක් කරනවා බලන්න මොනවද කියලා. බෝංචි ටික හීනියට ලියාගන්න. ලොකු ලුණු ගෙඩිය පුංචි කොටු කපා ගන්න. මිරිස් කරල හීනියටම ලියාගන්න. මේ තමා මම එක් කරන විශේෂම දේ. ලපටි මුකුණුවෙන්න කොළ ටිකක් හීන් වෙන්න කපා ගන්න. මේකෙන් සෑන්ඩ්විච් එකට විශේෂ රසයක් ලැබෙනවා. කරපිංච කොළ කිහිපයත් හීනියටම ලියාගන්න. කැරට් අලේ මේ විදියට ග්‍රේට් කරගන්න. පෑන් එක ලිපේ තියලා රත් වෙනකොට බටර් හෝ මාගරින් මේසෙ හැඳි එකක් දමන්න. අබෑට ටිකක් දමන්න. ඊළඟට කපාගත් ලුණු ටික එකතු කරන්න. බෝංචි තම්මිරිසුත් එකතු කරන්න. දැන් හොඳින් කලවම් කරන්න. ඊළඟට කැරට් දමන්න. ලුණු තේ හැඳි එකක් දමන්න. කෑලි මිරිස් තේ හැඳි කාලක් දාන්න. හොඳින් කලවම් කරන්න. කරපිංචත් දමන්න. අන්තිමටම කපාගත් මුකුණුවෙන්න කොළ ටික දමන්න. ලිපනිවා හොඳින් කලවම් කරන්න. දැන් මික්ස්චර් එක නිවෙන්න තියන්න. ඊළඟට බිත්තරය හොඳට බීට් කරගන්න. තරමක් ලොකු ඩිෂ් එකකට පිටි ටික දමා ගන්න. බීට් කරගත් බිත්තරය එකතු කරන්න. තෙම්පරාදු කරගත් වෙජිටබල් මික්ස්චර් එකත් එකතු කරන්න. හොඳට කලවම් කරගන්න. ඊළඟට පොල් කිරි ටික ටික දමලා මේ විදියට අනා ගන්න. මික්ස්චර් එක මේ වගේ තරමක් දියාරුවට තියෙන්න ඕනි. දැන් සෑන්ඩ්විච් මේකර් එක රත් වෙන්න තියලා මේ විදියට පොල් තෙල් ටිකක් ගා ගන්න. දෙපැත්තෙම තෙල් ගා ගන්න. මිශ්‍රණයෙන් ටිකක් හැන්දෙන් අරගෙන මේ වගේ සෑන්ඩ්විච් මේකර් එකට දමන්න. පියන වහල රත් වෙන්න තියන්න. කොළපාට බටන් එකට ආවම නැවතත් වතාවක් රත් වෙන්න තියන්න. පියන ඇරලා සෑන්ඩ්විචස් ටික අනිත් පැත්ත හරවන්න මේ වගේ. ආයෙම වතාවක් රත් වෙන්න තියන්න. දැන් සෑන්ඩ්විචස් පිඟානකට දමා ගන්න. නැවත වතාවක් මේ විදියට තෙල් ගාලා සෑන්ඩ්විචස් හදාගන්න. ඉතින් මේ බලන්න සෑන්ඩ්විචස් හදලා ඉවරයි.
උදේට කන්න වගේම බබාලට පාසල් ගෙනියන්නත් මේක කදිමයි. ඉක්මනට හදා ගන්නත් පුළුවන්. පාන් පිටි මිල අධිකයිනේ. හාල් හුණ්ඩුවක් දියේ දාලා කොටා ගත්තම සැන්ඩ්විචස් 15ක් විතර හදා ගන්න පුළුවන්. පෝෂණ ගුණයත් හොඳටම තියෙනවා. ඉතින් ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell icon එකත් click කරන්න. ඔයාලගේ යාළුවන්ටත් share කරන්න. අපි නැවතත් අලුත් recipe එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.